දැන් පයින්. ඥාන දෙනාට වෙලා බලන්න. එන්න මෙහාට එන්න ඉතින් ඔය කැලේ ඉද්දි. මෙහාට එන්න. කොහොමද චුට්ට විනාඩියක් යන් ගෙටම. යන් යන් ගෙටම. යන තැන වෙලාව හරිද කියන්නේ 6 7 වෙලා. අර තප්පරේ බැලුවන දශ අර කලේ දෙන්න කාට හරි. මේ මේසේ අරන් යන්නද? මේසේ. චෝනි කෝ. මේ කට්ටිය ඇතුළු ඉහන්සා. මේ කට්ටිය ඇතුළු කරන්න. ඉහන්සා. තව චේන් මොකක්ද? නෑ මෙයා කිරිය කාරණා. කිරිය කෑල්ල. මේක මේක බාගෙන ඉන්න. මේක බාගෙන. මෙහෙ එන්නකෝ මේක අරගෙන යන්න ඇතුළට. වෙලාව හරිද? 6 8 වෙලාව. මේ 6 8 එන හැමෝටම ජයශ්‍රී සුබ මංගලම් කියලා යහපත් ප්‍රාර්ථනා දල්වාගෙන ගේ ඇතුළට එන්න හැමෝම. හා එන්න හැමෝම. හොඳයි. මේ පැත්තෙන් බලාගෙන ඉන්න ඈ. දැන් ඉතින් Right. ඒ සුබ මොහොත ඒ විදිහට උදා වුණු වගයි. දැන් මේසේ අපි අරන් යන් එහෙනම් ඇතුළට නේ. මේසේ අරන් යන් එහෙනම්. මේසේ අරන් යන්න එහෙනම් ඇතුළට. මේසේ කොහෙද තියෙන්නේ? අපි පිරිත් මේ කුළු බඩු එකේ කුස්සියම තියන්නද? ආ තව මේසයක් තියෙනවා මෙහෙ නේ. කුළු බඩු එකේ කුස්සියම තියන්නද? ඔව් අරන් යන්න. ඉතින් ඒ ඔය ටික හිරන් යන්න. කොහෙද තියාගන්නේ? මෙහෙ යන්න. දැන් නැත්තම් තියාගන්න අර අරකේ තියාගන්නකො අර අර මේ මේසයක් තියෙන්නේ. අර අතෙන් තියාගන්නකො දැන්. කුස්සිය බඩු කුස්සියම තියමු. ආ ආ ඔය ඔය කුස්සියට අරන් යන්න. ෆෝන් එක ඈත අරපන්කො පුතේ. පුටු දෙක කොහෙද තියන්නේ එතකොට? එතකොට මේ කිරි කඩ මොකද කියන්නේ? ඔක කිරි කලේ අපිට පැන් කලෙත් මේකටම ගන්න ඕනේ මේ මේසෙට. ඔය කලේ ගන්න මෙහෙට. අර මං කිව්වා ඒක පොඩි කලයක් තිබ්බනම් හොඳයි ඔක. කමක් නෑ කමක් නෑ. ආ ආ කමක් නෑ පිරිත් කරලම ගමු එහෙනම්. ඉතින් වැටෙයිද ඔය ප්ලාස්ටික්? තව ටිකක් මෙහෙට කරන්න. තව ටිකක්. තව ටිකක් නෑ. සාදු ගත්තා කොට. මේක දාන්න. අර ගෙනන්න ඕනද? පැන් එක මේ කලේ මට කමක් නෑ ගන්න. පුතා මේක අඩු කරලා අලුත් කෝට්ටයක් කරන්න දෙන්න. ඔව් තෝ ගන්න. මේ කිරි කියන්න. අම්මා කිරි පෙට්ටිය තිබුණා. ඒක ලියයි. අඩු කරන්න දෙන්නේ. අයියා ඉප්පත්තු කෙල කලින් අර කහ. බුදු පහන් තියන්න ඕන නේ. කමක් නෑ කමක් නෑ ඔය ටික ආ පත්තු කරන්න. පත්තු කරන්න පත්තු කරන්න. එළිය පහන් පත්තු. ආ පහන් නෑ නේ. ගැටලුවක් නෑ ඒ ප්‍රශ්නයක් නෑ. එළිය පහන් මත් පත්තු කරන්න බෑ. ඔව් පත්තු කරන්න. ඔතන පහන් පත්තු කරන්න බෑ. පුතත් පහන මොනා කරා අරගේ? අලුත් පහනද? ඒකත් ඔතනම තමයි තියලා තිබුණේ. කලේ ඔක උතුරන්න දෙයක් නෑ හැබැයි නේ. මේක අස් කරමු කියන්නේ. ඕන නැද්ද? උතුරන්න දෙයක් නෑ නේද මේක? මෙහෙම තියමු කියන්නේ. උතුරන්න දෙයක් නෑ ටි ටි ගාලා වැටෙනවා වගේ. ඒක තමයි කියන්නේ අඩු කරමු කියලා. පොඩ්ඩක් අඩු කෝප්පයක්වත් අඩු කරගත්තා ඔව් නම් අලුත් කෝප්ප ගෙනාවා. ප්‍රශ්නයක් නෑ. ඔව් ඇන්ටි ගෙනාව දුන්නනේ ඔයාට. මේ මොනවද දැක්කේ? ඔව්. මොනවද? පොල් කිරි. මං හිතුවේ එළකිරි. එළකිරි. ඇත්තට එළකිරි එහෙම උතුරන. මම ඊයේ අහන්නත් හිටියේ යා. එහෙම උතුරන. අර මාමගේ එළකිරි හොඳයි. මේ ඊ කියන්නේ අර මේක තියෙනවා කෝ. ඔය බොන්නේ නේද ඔක්කොම අඩු කරන්න හොයන්නේ. එහෙම අඩු කරන්න බෑ ඔයගොල්ලෝ ගන්න දැනගන්නකෝ. අර අර පානට කියලා පොඩි පොඩි ගෙන අස් කරන්න. අහන්න හොඳ නෑ. මේ මේක ගන්න ඕනේ. මොකද්ද? හ්ම්. අනිල කැමරා. දින සිල් ටිකක් අඩු ආ කැමරා. ඈ? මෙහෙම තියෙන නේ හාමුදුරුවනේ. ඕනේ නෑ ළමයා. වීඩියෝ එක පත්තු කරන්න. තියන්නද? අමුත්ති තියන්න. ඒ බලන්න. කෝ උතුරු දිශා බලමු මුට්ටි තැන්පත් කරන්නේ නැද්ද කෝ? මේ උතුරු මෙහෙ නේ. ඔය දිශාව එහෙද? අඩු කරන්නේ නැද්ද කිරි පොඩ්ඩක් උතුරන්න. ඕකේ වටේ අර බුලත් කොළ තුනක් බැඳලා අරන් තිබ්බා. අද බදනවා. පුටු අරන් එන්නකෝ පුටු දෙක. සාදු බෑග් එක. සුල්ල ගන්න. මේ නෝ මේ බෑග් එක. ස්ටූල් එක. පුතා කතුරක් අරන් වරෙන් කොයි.